සමහරු බණ අසති පෙරළිගෙන වැල්ලේ. එන මුදු දොසක් පෙනෙනවා මෙහි එක එල්ලේ. අරහමිනේ නිදි කිරනවා බිත්තිය මුල්ලේ. ඔක්කොම කිරපු නිදිදා ගන්න කොමල්ලේ. ඒවට නම් පින්වත්නි හිනා. ඒත් පෘථග්ජන ස්වභාවය පින්වත්නි නේද? බණ අහන්න කම්මැලි. නමුත් පින්වත්නි බණටම Tamanගේ මනස යොදවන්න. බණටම හුරු කරගන්න පින්වත්. දැන් අපිට පින්වත්නි බණ අහන්න කම්මැලි මොකද? හුරු නැති හින්දා. අපිට පින්වත්නි චිත්‍රපටයක් බලද්දී අපි කැමති චිත්‍රපටයක් බලද්දී පින්වත්නි කම්මැලිද? අපි බලපු කතාවක් අපි මේ සිද්ධි ටික දන්නවා. අපි කැමති. ආයේ බලනකොට පින්වත්නි කම්මැලි හිතෙනවද? නෑ. එහෙමනම් ඔය පින්වතුනි පින්වත්නි බණ අහන්න පුරුදු වෙන්න. පුරුදු නාම පින්වත්නි මොන දේශකයන් වහන්සේ දේශනා කරත් කවුරු බණ දේශනා කරත් පින්වත්නි බණ කම්මැලි හිතෙන්නේ නෑ..